මේ සිංකඩගල මහනුවර උත්තම ශ්‍රී පුරවරයයි. අප අමාමෑණි තිලෝගුරු බුදුරජාණන් වහන්සේගේ වාම ශ්‍රී දන්ත ධාතුන් වහන්සේ වැඩ සිටින පුරවරයයි. ඇසල මසට නුවරක් ඒකාලෝකමත් වීමට මඟ බලා සිටින මංගල්‍යයක්. උඩරට මොගුල් කලාව ලොවක් කමුවේ පුරෝකතනය වන නමස්කාර කරනුව හස්ති රජුන් මතින් සඳකලට පාදබන අයස්කාන්ත මනස්කාන්ත ශ්‍රී දළදා පෙරහැරේ අභිමානවත් වරුණ ශ්‍රී දළදා මාලිකාවී බෞද්ධ කටයුතු අංශී ලේකම් කිය මීගස් කුමර ගුරුපාණන් සමග සිනමාරූපී වාර්තාව. ධර්මරාජ විද්‍යාලය ඉන්ෆ්‍රක් සංගමයෙන් ගෞරව පූර්වයෙන් පිදෙන ඇසලා සිරියා 2023.